Hello guys, අදත් අපි අපේ travel vlog series එකේ අලුත්ම වීඩියෝත් එක සෙට් වෙන්න යන්නේ. සරහින් දවසකට පස්සේ තමයි අපි අලුත් place එකට යන්න හදන්නේ. අපි අද ඇවිල්ලා ඉන්නේ Aberdeen Falls වලට. මේකට අපි දැන් අද ආවේ කැන්ඩිවල ඉඳන් ගම්පල නාවල පිටිය ගිනිගත්තේන පාස් කරලා ගිනිගත්තේනෙන් NSB නෙවෙයි HNB බැංක් එකෙන් අතුරු පාරේ තමයි එන්න ඕනේ. කොහොම හරි පේරාදෙණිය නම් ගත්තොත් කිලෝමීටර් 500ක් වගේ දුරක් තියෙනවා. ගියල්ල ගැන කියනවා නම් මේක කේරළගමු ඔය කියන්නේ තැලණි ගඟේ ප්‍රධාන අතුගංගාවක් තමයි හැදිලා තියෙන්නේ. මීටර් 98ක් වගේ උසයි. ගිහිලා බලමු අපි කොහොමද ප්ලේස් එක කියලා. Taruh di minggu depan sih ya kita. ඔයාලා ගිනිගත්තේන පාස් කරලා ආවම HNB බැංක් එකෙන් අතුරු පාරේ ආවම ඒ පාරේ දිගටම එන්න තියෙන්නේ. පාර ඉවර වෙන තැනට තමයි අපි එන්න ඕනේ. එතන වාහන පාක් කරන්න ස්පේස් තියෙනවා. එතනින් පල්ලහට මීටර් 350ක් වගේ යන්න තියෙනවා කියලා තමයි කිව්වේ. ඉන්න මේ පාරේ තමයි අපි යන්න ඕනේ. प्लेस ඇවිල්ලා ඉන්නේ මේ තියෙන්නේ පීක් එක.
ගයිස් අපි ප්ලේස් එකට ඇවිල්ලා ඉන්නේ. ඔයාලට මේ පිටිපස්සෙන් තේන්නේ Aberdeen Mall. මේ දවස්වල වැස්සකින්ද වතුර පොඩ්ඩක් වැඩි නැත්නම් ගලි පාරක් තියෙනවා. එතන මැදට යන්න පුළුවන්. මේ දවස්වල නම් බෑ. මාර විදිහේ වතුර තරයි. ඔයාලට පේනවා ඉතින්. මාර ලස්සන පුස්සා. අපි මේ රූට් එක આવුත් ඔයාලා මෙතෙන් එන්න පුළුවන්. ඩ්‍රෝන් ෂොට් එකක් දාන්න කියලා දවස් ආවේ. ඩ්‍රෝන් ෂොට් එක දාන්න කියන්නේ වතුරත් එක්ක අමාරු වැඩේ කරන්න. කියන්නේ සුපිරියර් ප්ලේස් එකක් කියලා. ලංකාවේ තියෙන ලස්සනම දියල්ලා බලන්න කොහොමද කියලා. එහෙනම් guys අපේ Aberdeen Falls vlog එක ඔන්න ඉවරයි. අපි දැන් යන ගමන් ඉන්නේ. අපිට කියන්න තියෙන්නේ මාර ලස්සන ප්ලේස් එකක්. ඔයාලත් ඇවිල්ලා බලන්න. හැබැයි වතුරට නම් වයින් යන්න එපා. සෑහෙන කැමරාවක් තියෙනවා එතන පේන විදිහට. ගමේ පැත්තේ තියෙන්නේ වතුරට වයින්නවා එපා කියලා. නිදිමට කියන්න තියෙන්නේ අපේ channel එක subscribe කරන්න. ඉස්සරහට මේ වගේ ලස්සන තවත් ප්ලේස් පෙන්නනවා. BroZ shooting channel එක subscribe කරන්න. happy page just travelers like කරලා තියාගන්න. අපේ අලුත්ම updates ඉක්මනට දැනගන්න ඕන. අපි යනවා bye.